අර සතෙක් නේද? නායෙක් නෙවෙයි අර මේ පොඩි මේකෙක්. මේ වද කැලලත් එක්ක පැණි විකුණනකොට ඒක ලොකු ගණන් වලට තමයි අලෙවි වෙන්නේ. වටිනාකමින් වැඩි වෙනවා. ඒතර වෙළඳ පොළ යන ගාණත් එක්ක බැලුවහම අපිට මේ එක ජනපදයකින් කොච්චර ගණක් හොයන්න පුළුවන්ද කියලා මම මේ පැත්තෙන් දාන්නම්. ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක්ට තිබ්බ ප්‍රශ්නයක් තමයි විමර්ශ පාලනය පටන් ගනිද්දී අපිට ඒකට කොච්චර වියදමක් යනවද? ඒ වගේම ඒ යන ගාණ අපිට මේකෙන් කවර් කරගන්න පුළුවන්ද කියන එක. එතකොට අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන එනවා ඉතින් කොච්චර වියදමක් යනවද සහ ඒ වගේ කී ගුණයක් අපිට මේකෙන් හම්බ කරන්න පුළුවන්ද කියලා. එතකොට අපි මුලින්ම බලමු විමර්ශ පාලනය පටන් ගනිද්දී අපිට මූලිකවම ඕන කරන දේවල් මොනවද කියලා. අපිට පළවෙනියටම ඕන වෙනවා විමර්ශ පෙට්ටියක්. එතකොට මෙසි පෙට්ටියක් දැන් වෙළඳපොලේ සාමාන්‍යයෙන් යන්නේ 1500 ඉඳන් 3500 අතර තමයි ඒ වගේම ගානකට ගන්න පුළුවන්. ඒතර අපිට අනිවාර්යෙන් මෙසි ජනපදයක් ඕන වෙනවා. අපිට ජනපදේ සල්ලි දීලා අපිට මෙල්දී ගන්නත් පුළුවන්. නැත්නම් අපිට රුකුලක් තියලා ඒ ජනපදේ ගෙන්නගෙන ඒක පෙට්ටිගත කරගන්නත් පුළුවන්. අපි ජනපදයක් වෙළඳපොලෙන් ගන්නවා නම් රුපියල් 5000 ඉඳලා සාමාන්‍යයෙන් 10000 11000 වගේ අතර ගානකට යනවා. ඒක ඩිපෙන්ඩ් වෙනවා සමහරු මෙස් ජනපදයේ විතරක් විකුණනවා. සමහරු පෙට්ටියත් සමග ජනපදයේ විකුණනවා. එතකොට පෙට්ටියත් සමග ජනපදයේ අපිට ගන්න පුළුවන් සාමාන්‍යයෙන් 8000කට 10000කට වගේ ගන්න පුළුවන්. එතකොට අපිට ඊළඟට අනිවාර්යයෙන්ම ස්මෝකර් එකක් අවශ්‍ය වෙනවා. ස්මෝකර් එකක් දැන් සාමාන්‍ය වෙළඳපොලේ යන්නේ ගැල්වනයිස් කරපු ස්මෝකර් එකක් 1300ක් වගේ ගානකට. එහෙම නැත්නම් තඹ ස්මෝකර් එකක් ගන්න පුළුවන් 6000කට 6500කට වගේ ගානකට. ඇත්තටම මං ගාවත් තියෙන ගැලනයිස් කරපු එකක් අපිට ගැලනයිස් කරපු ස්මෝකර් එකකින් මේ වැඩේ පටන් අරගෙන කරගෙන යන්න පුළුවන්. එතකොට තව අපිට අත්‍යවශ්‍ය වෙනවා මූණු ආවරණය. එතකොට මේ දවස්වල ආවරණයක් කියන්නේ සාමාන්‍ය රුපියල් 1000කින් උඩ වගේ. එතකොට රුපියල් 1000කට වගේ අපිට ඒක ගන්නත් පුළුවන්. එතකොට අපිට තව ග්ලව්ස් ඕන වෙනවා මේ වැඩේ පටන් ගන්න. ග්ලව්ස් සාමාන්‍ය රුපියල් 2000කට වගේ ගානකට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලට අනිත් ඔප්ෂන් එක විදිහට යන්න පුළුවන්. සම්පූර්ණ ඇඳුමම මිලදී ගන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ සම්පූර්ණ ඇඳුමම මිලදී ගන්නවා නම් රුපියල් 3500ක් වගේ ගානකට ගන්න පුළුවන්. එතකොට අපිට මූණ ආවරණය අවශ්‍ය වෙන්නේ නැහැ. මූලිකවම මෙන්න මේ වියදම් ටික තමයි අපිට යන්නේ. එතකොට මම මේ පැත්තෙන් දාන්නම් මේ මූලිකවම මේකදී පටන් ගන්නදී අපිට යන වියදම කොච්චරද කියලා. දැන් අපි බලමු අපිට මේකෙන් කීයක් වගේ හොයන්න පුළුවන්ද කියලා. හොයන්න පුළුවන් එක එක ක්‍රම මම මීට කලින් වීඩියෝ එක දාලා තියෙනවා. ඒ වීඩියෝ එක මම මේ පැත්තෙන් දාන්නම්. ඔයගොල්ලෝ ඒකත් ගිහිලා අනිවාර්යෙන් බලන්න. අපිට මූලිකවම මේ පැණි විකුණලා ලොකු ගාණක් මේකෙන් හොයාගන්න පුළුවන්. එතකොට අපිට මේ එක මිමැසි පෙට්ටියකට සාමාන්‍යයෙන් හම්බ වෙනවා පැණි පෙට්ටි දෙකක්. පැණි පෙට්ටි දෙකකින් අපිට මේ පැණි බෝතල් 3ක් වගේ ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ එක මිමැසි පෙට්ටියකට පැණි පෙට්ටි උඩට 4ක් 5ක් වගේ තියාගන්න පුළුවන්. එතකොට එක මිමැසි ජනපදයකින් අපිට පැණි බෝතල් 7මාරක් වගේ ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ දවස්වල මේ පැණි බෝතලයක් යන්නේ රුපියල් 3000න් උඩ. සාමාන්‍යයෙන් 3000ත් 6-7000 වගේ අතර තමයි යන්නේ. ඒතර මේ පැණි වල ගාන ඩිපෙන්ඩ් වෙනවා මේ පැණි වල ක්වොලිටි එක මත. ඒ වගේම විකුණන කෙනා අනුව ඒ වගේම මේ පැණි තියෙන ප්‍රදේශ අනුව ඒවා වෙනස් වෙනවා. එතකොට සමහර කට්ටිය ඉන්නවා මේ පැණි අරගෙන ඒව සීනි පැණි දාලා කලවම් කරලා විකුණන කට්ටිය. ඉතින් ඒගොල්ලෝ සමහර විට සෑහෙන අඩු මුදලකට මේ පැණි දෙනවා. ඉතින් වෙළඳපොලේ අපිට ගොඩක්ම ගන්න තියෙන්නේ අතර ඒ වගේ පැණි. ඒතර ඕගොල්ලෝ සැලකිලිමත් වෙනෝනේ. ගොඩක් අඩුවට තියෙනවා නම් ඒක කොහොමද කියලා බලලා ඒ දේවල් ගන්න. ඒ වගේම තවත් සමහරු කැලේ තියෙන මීවද්ද කඩන් ඇවිල්ලා එහෙම නැත්නම් තමන්ගේ ගෙදර තියෙන වද වලින් උනත් කරන්න පුළුවන්. මේ වද්ද අතින් මිරිකලා මේ පැණි අරගෙන ඒව විකුණනවා. එතකොට මේ පැණි එක ඉක්මනට සවුත් වෙන්න බලනවා. ඉතින් ඒව ගැන ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න කියලා කියනවා. එතකොට වෙළඳපොළ යන ගාණත් එක්ක බැලුවහම අපිට මේ එක ජනපදයකින් කොච්චර ගණක් හොයන්න පුළුවන්ද කියලා මම මේ පැත්තෙන් දාන්නම්. ඒ වගේම ඒ එක පැණි බෝතලයකින් හොයන ගාණ තව කීප ගුණයකින් අපිට වැඩි කරගන්න පුළුවන්. ඒ තුළටම පොඩි මේ වද කැල්ලක් එක්කම දැම්මොත්. මොකද මේ වද කැල්ලත් එක්ක පැණි විකුණනකොට ඒක ලොකු ගණන් වලට තමයි අලෙවි වෙන්නේ. වටිනාකමින් වැඩි වෙනවා. එතකොට මේ වද කැල්ලත් එක්ක පැණි විකුණුවොත් මේ වගේ ජනපදයකින් කොච්චර ගණක් හොයන්න පුළුවන්ද කියලා මම ඒකත් මේ පැත්තෙන් දාන්නම්. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ ජනපද කීපෙම ඕගොල්ලන්ගේ ගෙදර තියාගන්න පුළුවන්. ඉතින් එතකොට අපිට මේ ලැබෙන ගාණ තව කීප ගුණයකින්ම වැඩි කරගන්න පුළුවන්. එක ජනපදයකින් කට්ටි බෙදාගෙන
තව ජනපද කීපයක් ගන්නත් පුළුවන්කම තියෙනවා. එතකොට අපිට වෙනම ජනපද මිලදී ගන්න ඕනෙත් නැහැ. අපේ රුකුල් වලට ඉමැස්සක් එනකම් බලන් ඉන්න ඕනෙත් නැහැ. ඉතින් මේ ක්‍රම වලට අපිට ජනපද සංඛ්‍යාව වැඩි කරගෙන අපේ අතට හම්බෙන ගාණක් වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම හැමදාමත් වගේ අදත් ඔයගොල්ලෝගෙන් ඉල්ලන්නේ මේ දේ පටන් අරගෙන ඉස්සරහට කරගෙන යමු කියලා. මොකද මේක අපිටත් හොඳයි, ස්වභාව ධර්මයටත් ගොඩක් හොඳයි. ඉතින් අදට ඒ ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.